ආයිබෝන් කපේ ගන්න ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර LK YouTube channel එකට ඉතින් මේ Python programming lesson series එකේ 26 වෙනි වීඩියෝ එක. ඉතින් අද කතා කරන්නේ අලුත් කොටසක් ගැන. ඒ තමයි මේ if conditions. මම හිතනවා ඔයගොල්ලෝ අහලා තියෙ කියලා මේ ගැන. ඉතින් අපි සරලම කියනවා මේ if condition පාවිච්චි කරන්නේ මොකක් හරි හොන්දේසියක් condition එකක් අරගෙන ඒ condition එක check කරලා සත්‍යභාවය අනුව අපි කෝඩ් එකේ විවිධ දේවල් කරගන්න තමයි අපි මේ if කියන condition එක පාවිච්චි කරන්නේ. ඉතින් මම මේ වැඩේ කරලාම පෙන්නන්නම් ඔයගොල්ලන්ට. පොඩි උදාහරණයක් කියන්නම්. හිතන්න ඔයාලගේ class teacher exam එකක් තියෙනවා මොකක් හරි subject එකකට අදාළව. මේ exam එක ඔයගොල්ලෝ pass ද fail ද කියලා බලන්නේ ඔයගොල්ලෝ ගන්න ලකුණු ප්‍රමාණය මත. ඉතින් ප්‍රමාණය මතනේ කොහොමද ඒක depend වෙන්නේ. ඔයාලගේ ලකුණු 50ට වඩා වැඩි නම් ඔයාලා exam එකෙන් pass විදිහටත් එහෙම නැත්නම් ඔයාලගේ ලකුණු 50ට වඩා අඩු වෙනම් ඔයගොල්ලෝ fail විදිහටත් ඔයගොල්ලෝගේ grade නිකුත් කිරීමක් කරනවා. ඉතින් මේ වැඩේ කරන්න සරල ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය කරන්න තමයි අද අපි කරන්නේ. ඉතින් ඒ වැඩේ කරන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. හොඳයි. ඉතින් මම මේ කෝඩ් එක අයින් කරගන්නම්. අපි දැන් මේකෙන් වැඩන්නේ. මම මුලින්ම variable එකක් හදාගන්නම් marks කියලා. මම මේකට value එකක් දෙන්නම් 65ක් කියලා. හරි. මොන දැන් අපිට කරන්න තියෙන්නේ if condition එක ලියන්න. if condition එක ලියන්න එක නම් බොහොම සරල දෙයක්. ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම if කියන keyword එක දෙන්න. if කියන keyword එකෙන් තමයි මේක පටන් ගන්නෙ. ඊට පස්සේ කැමති නම් වරහන් දාන්න පුළුවන්. නැත්නම් වරහන් නැතුව උනත් මේ වැඩේ කරන්න පුළුවන්. ඔයගොල්ලෝගේ කැමැත්ත මත කැමති නම් වරහන් දාන්න. පුරුද්දට දැන් ඔයගොල්ලෝ සමහරට මීට කලින් ලැන්ග්වේජ් එකක් ඉගෙන තියෙනවා. ඒ කියන්නේ උදාහරණයකට Java වගේ ලැන්ග්වේජ් එකක් ඉගෙන තියෙනවා නම් ඔයගොල්ලෝ පුරුද්දට මේ වගේ වරහන් වැටෙන්න පුළුවන්. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. කැමති නම් වරහන් දාන්න. ඊට පස්සේ මෙතන condition එක දෙන්න ඕනේ. condition එක දෙන්නේ අපි මෙන්න මේ විදිහට. අපි condition එක ලියන්න ඕනේ මේ marks වල තියෙන value එක 50ට වඩා වැඩි නම් අන්න ඒ condition එක තමයි අපි බලන්න ඕනේ. ඒ කියන්නේ marks වල තියෙන value එක 50ට වඩා වැඩි හෝ සමාන වෙන්න ඕනේ අපේ මේ code එක run කරන්න. හොඳයි. ඉතින් අපි ඒකට code එක ලියන්න අපි condition එක ලියන්න මෙන්න මේ විදිහට marks greater than or equal විශාල හෝ සමාන වෙන්න ඕනේ 50ට. හරි. අපි condition එක දීලා ඉවරයි. මෙතනින් අපි කියලා තින්නේ marks වල තියෙන value එක 50ට වඩා විශාල හෝ සමාන වෙන්න ඕනේ කියන එක. ඊට පස්සේ මෙතන array එකක් මට පෙන්නනවා. මේ array එක පෙන්නන්න මෙතන පුංචි දෙයක් මදි. ඒක තමයි වෙන මෙතන colon එක. colon එක දාලා ඔයා enter කරන්න ඕනේ. ඉතින් පහළ line එකට යන්න ඕනේ. හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ මෙන්න මෙතන තියෙන indent එකක් වදිනවා. ඉතින් අන්න ඒ indent එක කිසිම වෙනසක් කරන්න එපා. ඒ විදිහටම තියන්න. මොකද ඔයගොල්ලෝ indent එක අයින් කළා මේ code එක ලියන්න ගියොත් අනිවාර්යයෙන්ම errors එනවා. බැරි වෙලාවත් මේ indent එක delete වෙලා ගියොත් ඕන බොහොම සරල පුළුවන් line එකේ මුලට ගිහිල්ලා tab key එක press කරලා ඒ අදාළ indent එක පවත්වා ගන්න. හරි. මෙහෙම indent එකක් තියලා ඔයගොල්ලන්ට පුළුවන් මේ condition එක සත්‍ය වෙනවා නම් ඒ කියන්නේ මේ condition එක true වෙනවා නම් ඒකට දාලා code එක ඕනවල ලියන්න පුළුවන්. ඉතින් මට මෙතන වෙන්න ඕනේ මේ marks වල තියෙන value එක 50ට වඩා වැඩි නම් මට output එකක් දෙන්න ඕනේ pass කියලා. ඉතින් මට පුළුවන් සරලම print කියන function එක දෙන්න මෙතෙන්ට. print එකට තිය මම දෙනවා pass කියලා. pass කියලා මට output එකක් එන්න කියලා මම දැන් මෙතන ලියනවා. හරි. අපි දැන් මේක run කරලා බලමු. මේක තමයි basic structure එක if condition එක ලියන. හරි. අපි දැන් මේක කරමු. මට output එක එනවා pass කියලා. මොකද මේ marks කියන variable එකේ තියෙන 65 කියන value එක. එතකොට දැන් 65 කියන value එක කොහොමද 50ට වඩා විශාලයි. ඒකින්ද මට pass කියලා output වෙනවා. හිතන්න බැරි වෙලත් මේ value එක 45ක් වගේ වුණා. ඒ කියන්නේ 50ට වඩා කුඩා වුණොත් මේ condition එක false වෙනවා. condition එක false වුණොත් අපේ code එකට මොකක්ද වෙන්නේ කියලා අපි බලමු. code එකට නම් මොකක්ද වෙන්නේ output එකට මොකක්ද දෙන්නේ කියලා බලමු. ඉතින් මට output එකේ නම් කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. කිසිම output එකක් මට ලැබෙන්නේ නැහැ. ඉතින් මේක වෙන්නේ අපි මෙතන condition එක සත්‍ය වෙන්න අපි සත්‍ය වෙනවා නම් අපි ඒකට අදාළ code එක ලිව්වනේ. හැබැයි අපි බැලුවත් මේ condition එක අසත්‍ය වුණොත් ඒකට අදාළ code එක ලියලා නැහැ. ඉතින් අන්න ඒක නිසා තමයි මෙතන කිසිම output එකක් අපිට ඇවිල්ලා නැත්තේ. අපි දැන්
මේ කන්ඩිෂන් එක අසත්‍ය වෙනවා නම් අපි අන්න එකට දාලා කෝඩ් එක අපි දැන් ලියමු. ඉතින් අන්න එක ලියන්නේ මෙන්න මේ විදිහට මුලින්ම else කියන කීවර්ඩ් එක දෙන්න ඕනේ. මෙතනින් අර ඉන්ඩෙන්ට් එකෙන් එළියට එන්න ඕනේ ඔයගොල්ලෝ. ඉන්ඩෙන්ට් එකෙන් එළියට ඇවිත් තමයි ඔයගොල්ලෝ else කියන කීවර්ඩ් එක දෙන්න ඕනේ. මේ else එකෙන් අදහස් කරන්නේ මේ කන්ඩිෂන් එක මෙසේ මෙහෙම වෙන්නේ නැත්නම්. ඒ කියන්නේ මේ කන්ඩිෂන් එක අසත්‍ය වෙනවා නම් ඒකට දාලා කෝඩ් එක ලියන්න ඕනේ මේ else එක යටතේ. හරි. මේ කන්ඩිෂන් එක අසත්‍ය වෙනවා නම් මට වෙන්න ඕනේ output එකක් ගන්න fail කියලා. ඒ කියන්නේ මේ marks වල තියෙන value එක 50ට වඩා අඩුයි නම් බැරි වෙලාවත් එයාගේ ලකුණු අදාළ ශිෂ්‍යයා fail කියලා මට output වෙන්න තමයි මම මේ කෝඩ් එක ලියලා තියෙන්නේ. හොඳයි. දැන් අපි මේක run කරලා බලමු. මෙච්චර අපිට කෝඩ් එක ලියන්න තියෙන්නේ. හරි. අපි දැන් මේක run කරමු. මට output එක විතර එන්නේ fail කියලා. මොකද මෙතන marks කියන variable එකේ තියෙන value එක 45. එතකොට අපි දැන් මෙතන condition එක ලියලා තින්නේ marks වල තියෙන value එක 50ට වඩා වැඩි නම් කියන එකනේ. ඉතින් මේ වැඩි වෙන්නේ නැහැ. මේ condition එක false වෙනවා. ඉතින් අන්න ඒකින්ද මෙතන else එකට තියලා තියෙන statement එක තමයි run වෙන්නේ. ඒ කියන්නේ මට failed කියලා output එකක් එවිලා තිනවා. දැන් මේක ආයි 55ට වගේ දැම්මොත් මට දැන් පාස් කියලා output එකක් නා. ඉතින් අපි දැන් මේ කෝඩ් එක පොඩ්ඩක් implement කරවුවොත් පොඩ්ඩක් extend කරවුවොත් දැන් මෙතන ලකුණු අපි දෙන්න ඕනේ මේ අපි කෝඩ් එකේමනේ අපි වෙනස කරන්නේ. ඒ කියන්නේ ලකුණු වෙනස් කරන්න ඕන නම් අපි කෝඩ් එකේම තමයි ලකුණු වෙනස් කරන්නේ. හැබැයි අපි software එකේම හදනකොට එහෙම අපේ කැමැත්තට එහෙම දේවල් කරන්න බෑනේ. අපි user එක කැමැත්ත තමයි කැමැත්තට අනුව තමයි අපි කෝඩ් ලියන්නේ. ඉතින් අන්න ඒක හින්දා අපිට පුළුවන් ඉන්පුට් එකක් මෙතනට දෙන්න යූසර්ට ඉන්පුට් කරන්න කියනවා යූසර්ගේ marks enter your marks කියලා අපි දෙමු. ඔන්න දැන් මට පුළුවන් යූසර්ගෙන් ඉන්පුට් එකක් අරගෙන එයාගේ ලකුණු මේ marks කියන variable එකට දාන්න. හැබැයි මෙහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ මොකක්ද කියලා මතක් වෙන්න ඇති ඔයගොල්ලන්ට. කවන්නේ මම රන් කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. හරි මට prompt වෙන enter your marks කියලා මම දෙන්නම් 80ක් වගේ. මට error එකක් එනවා. type error එකක් greater than or equal not supported between instance of string and integer. මෙතන මේ කියන්නේ string එකක් සහ integer එකක් අතර comparison එකක්. එහෙම නැත්නම් සසදා බැලීමක් කරන්න බෑ කියලා ඔයගොල්ලෝ දන්නවා. අපි මේ විදිහට input එකක් ගත්තොත් මම input එකක් විතර ගන්න string data එකක්. ඉතින් මෙතන තියෙන්නේ integer data එකක්. string සහ integer අතර comparison එකක් කරන්න බෑ කියලා මෙතනින් මෙයා කියන්නේ. ඉතින් අන්න ඒක හින්දා අපි මේ value මේ ගෙන්න ගන්න value එක මේ input කරගන්න value එක integer වලට cast කරගන්න ඕනේ. අපි මේක cast කරන්න අපි මම ඔයගොල්ලන්ට කතා කරා type casting යටතේ මෙන්න මේ data type convert කරගන්න විදිය. කෙනෙක් convert කරගන්න කොටසක් මම කතා කරා කලින් වීඩියෝස් වලදී. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහින් බලලා ඉන්න. මට මතක නැහැ කීපේ වීඩියෝ එක දීලා මුලින් ඉඳන් බලන් ඉන්නවා නම් ගොඩක් හොඳයි. හරි මට දැන් ඕනේ මේක int එක int කියන data type එකට convert කරගන්න. ඉතින් මම ඒකින්ද input වලින් එළියට ඇවිල්ලා input කියන කෝඩ් එකට එළියෙන් මම int කියලා ලිව්වා. මෙහෙම සරලව. හරි වුණා. දැන් මම දැන් මේ කෝඩ් එක run කරන්න. හරි මට දැන් සාමාන්‍ය විදිහට output එකක් එනවා. prompt වෙනවා. marks enter කරන්න කියලා මම දැන් මෙතන 75ක් වගේ දීලා enter කරොත් ඉතින් මට pass කියලා output එකක් එනවා. මම දැන් මේක ආයෙ run කරොත් මට පුළුවන් තවත් marks enter කරන්න වෙනත් mark එකක්. මම දැන් මෙතන 40ක් වගේ දීලා enter කරොත් මට fail කියලා output එකක් එනවා. අපේ code එකේ මම කිසිම වෙනසක් කරේ නෑ. හැබැයි අපිට මේ output විදි දෙකකට තමයි එන්නේ. ඒ කියන්නේ pass අදාළ අපි enter කරන value එකට අනුව මේ condition එක check වෙලා ඒකට අදාළ statement එක run කරනවා. ඉතින් අපි code එකේ කිසි වෙනසක් කරේ නැහැ. අපි කරේ input එකක් ගන්න එක. මේ input එකට අනුව තමයි මේ condition එක check වෙලා අපිට output එකක් එන්නේ. ඉතින් අද කතා කරේ බොහොම සරල කොටසක් ඇත්තටම. පොඩ්ඩක් මේ දේවල් ටික practice කරන්න ඕගොල්ලන්ට හොඳටම තේරෙවි. හරි ඉතින් මම හිතලා මේ වීඩියෝ හොඳට තේරෙන්නේ නැති කියලා මේ වීඩියෝ කතා කරු දේවල් ඔයගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා.
මොකද ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න ඒක සම්බන්ධව. ඒ වගේම වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න මතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. තාමත් අපේ වෙබ්සයිට් එකට ගියේ නැත්නම් අපේ වෙබ්සයිට් එකට ඇවිල්ලා බලන්න. මම හදපු softwares මම ඩෙවලොප් කරපු softwares ඇති කැමති නම් ඩවුන්ලෝඩ් කරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිව contact කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ වගේම මගේ GitHub account එකත් follow කරන්න මතක කරන්න එපා. මේ හැම දෙයකම links මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න මතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.